හලෝ, කොහොමද යාළුවනේ? අද මගේ පළවෙනි අන්බොක්සිං වීඩියෝ එක ගේන්න හිතුවේ. මොකද මට ලොකුම ප්‍රශ්නයක් වෙලා තියෙන කොහේ හරි ගමනක් යන්න යනකොට සපත්තු ටික ඔක්කොගෙම දූවිලි ගෑවිලා. ඉතින් ආයෙත් ක්ලීන් කරගෙන තමයි ගමන යන්න ඕන. මේකට මම ෂූ රැක් කීපයක්ම ගත්ත. සමහර ඒවා හයියෙන් නැහැ කඩාගෙන වැටෙනවා ටික කාලයක් යනකොට. සමහර ඒවා ඩස්ට් වදිනවා. ඉතින් පළමු මම ඕඩර් එකක් දැම්මා බෙටර් ලයිෆ් පේජ් එකෙන්. 7 layer මේක කවර් වෙලා තියෙන්නේ. මේක 2950ක් තමයි වුණේ. බැලුවම හිතෙනවා මේක මේ ගානට ගොඩක් වටිනවා කියලා. ඒකමයි මම මේ අන්බොක්සිං වීඩියෝ එකක් ගේන්න හිතුවේ. මේකේ ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකක් දීලා තියෙනවා මේක කොහොමද සෙට් කරගන්න ඕනි කියලා. ඇත්තටම මේක මාරම ලේසි, මේ පොඩි ළමයෙක්ට උනත් තනියම සෙට් කරගන්න පුළුවන්. ඒ හැටි වෙලාවක් ගත වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේක තනියම සෙට් කරගන්න. ඉතින් මම මේ විදියට මේකේ තියෙන සයිඩ් කවර්ස් වලට මේකේ ස්ටීල් මේවා ටික සෙට් කරලා ලේයර්ස් ටික කවර් කරගන්නයි තියෙන්නේ. ප්‍රයිස් එකත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට මේක මේ ගානට මාරම වැලියු කියලා හිතෙනවා. මොකද මේක ඩස්ට් ප්‍රූෆ් ඩිසයින් එකත් මාරම ලස්සනයි. මේක එළියේ වුණත් තියන්න පුළුවන්, ඩස්ට් එක වදින්නේ නැහැ. ෆිනිෂ් ලුක් එක බලන්නකො, මේක ක්ලෝස්ඩ් ෂේප් ඩිසයින් නිසා ෂූස් ටික මාරම ක්ලීන්. ඇතුළට ඩස්ට් එක පොඩ්ඩක්වත් යන්නේ නැහැ. ඉතින් මං කියන්නේ මේක මම ගත්තේ බෙටර් ලයිෆ් පේජ් එකෙන්. ඔයාලටත් ඕන නම් මේක ඕඩර් කරන්න මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. මේකේ ඔයාලට පෙන්වන්න බැරුණා මේක පැක් කරලා තිබ්බේ මාරම සේෆ් විදියට බබල් පැක් වලින් හොඳටම කවර් කරලා පොඩ්ඩක්වත් ඩැමේජ් වෙන විදියක් නැහැ. ඔන්න බලන්න ඉතින් මේක සෙට් කරාට පස්සේ තියෙන ලස්සන මාරම ලේසි, බරත් නැහැ. හොඳට කවර් කරන්න පුළුවන්. ලේයර්ස් ටිකත් එක්ක මාර ඉඩක් තියෙනවා මේකේ. ෂූස් ටික මේ බලන්නකෝ කලින් මගේ තිබ්බ විදිය. ඒක නිකන් ඩස්ට් එක වදිනවා, තියන්න පිළිවෙලක් නැහැ. මේක ඇතුළට දැම්මට පස්සේ ඔන්න බලන්න මාරම නීට්. ඩස්ට් එක බින්දුවක්වත් යන්නේ නැහැ. අපිට වෙන වෙනම කැටගරයිස් කරන්න පුළුවන් ෂූස්, ස්ලිපර්ස් වෙන වෙනම ඔෆිස් වෙයාර් වෙනම දාන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියන්නේ ඔයාලත් කැමති නම් ඕඩර් එකක් දාලා බලන්න. Thank you.